හරි පුතේ බලන්න හැමෝම right grade 6 English medium science class. Everyone turn on your video පුතේ and check whether your Zoom name is correct. Put your both names පුතේ හරියක්. නමේ කොටස් දෙකක් දාගන්න පුතේ. පළවෙනි නමයි දෙවෙනි නමයි. බලන්න නම හරිද කියලා බලන්න හැමෝම. ඔබ ඉන්නවනේ ඔක්කොමල. okay. ඔය ඉතින් ඔන්න ආයි වීඩියෝ ඔෆ් කරගෙන යසුරි පන්සිලු සෙනුල් ආකාශා කො දනානි සෙනුලි සුවීෂා ඔබට ආයි කෝඩ් එකක් තියෙනවා AOP 23103 කවුද වීඩියෝ ඔන් කරගන්න ඉක්මනට පුතේ යසුරි ඔන් කරන්න right දැන් පුතේ ඔයගොල්ලෝ ඔන්ලයින් ක්ලාස් කරන්න සිලෙක්ට් කරගෙන ඉන්නවා නම් පුතේ මොකද්ද මම හැමදාම කියන්නේ ඔය වැඩේ හරියට කරන්න ඕනේ නැත්නම් ෆිසිකල් ක්ලාස් එකට යන්න ඕනේ ඔන්ලයින් කරනවා නම් වීඩියෝ වැඩ කරන්න ඕනේ මයික් එකක් වැඩ කරන්න ඕනේ සහ හොඳ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක් තියෙන්න ඕනේ නේ දැන් මට අපිට ගුරු නිවස සල්ලි හම්බෙන හින්දා බොරුවට කියන්නේ නැහැ වීඩියෝ ඔෆ් කරන් හිටියට කමක් නැහැ මයික් ඕන් නැහැ ඔයගොල්ලෝ ඕන දෙයක් ඔෆ් කරන් ඉන්න නේ අපිට ෆීස් හම්බ වෙනවන්නේ එහෙමනේ අපි කියන්නේ ඔය යන්න ෆිසිකල් ක්ලාස් යන්න ඔන්ලයින් කරනවා නම් හරියට වැඩේ තියෙන්න ඕනේ නැත්නම් එන්න එපා මේ වීඩියෝ එක තියෙන්න ඕනේ වැඩ කරන මයික් එකක් තියෙන්න ඕනේ හොඳ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක් තියෙන්න ඕනේ දැන් හදාගන්න පුළුවන් නම් හදාගන්න පුතේ බොහොම ඉක්මනට හරිද ඒ නිසා නැත්තම් තේරුමක් නැහැ පුතේ අම්මා තාත්තගේ සල්ලි අපලා එන්නේ නැද්ද මෙතනද එන්නේ නැද්ද right ඔන්ලයින් එකේ පුතේ මාව ඇහෙනවද ඇහෙනවා ඒකනේ yes sir right okay එතකොට පුතේ වීඩියෝ ඔන් කරගන්න පුතේ හොඳ ළමයි වගේ හැමෝම වීඩියෝ ඔන් කරගන්න right මොන හරි ඉෂුව එකක් තිබ්බොත් කියන්න පුතේ හොඳට ඉන්නවා ඉන්න ලස්සනට hina වෙලා දැන් ඔයගොල්ලෝ හොඳයි පුතේනේ ආ පළවෙනි දවස් වගේ නෙමෙයි පළවෙනි දවසේ මයික් ඔන් වෙනවා ගෙදර සද්ද ඇහෙනවා නේ වීඩියෝ වැඩ කරන්නේ නැහැ දැන් ගොඩක් අය හොඳයි මේ දවස් 3 this is the third day මේ දන්නවනේ පුතේ මොන හරි උත්තරයක් දීපු ගමන් මයික් එක ඔන් කරන්න ඕනේ උත්තර දෙන්න ආයි ටක් ගාලා ටච් කරලා මයික් එක ඕෆ් කර ගන්නවා ආයි මයික් එක ඔන් කරනවා ආයි ඕෆ් කර ගන්නවා නේ ඔන්ලයින් වැඩ කරනකොට විදිහක් තියෙනවා නේ ඊට පස්සේ මොකද්ද පන්තිය පටන් ගන්න කලින් වොෂ්රූම් ගිහිල්ලා එනවා වතුර එකක් බෝතලයක් පුරවලා ළඟ තියා ගන්නවා. ඇයි ඒ? ඔව් පන්ති මැද්දේ නැගිටලා ගියොත් එහෙම ඒ විෂය කොටස මග හැරෙනවා. ඒ නිසා ලස්සන පිළිවෙලක් තියෙනවා. ඉන්න ගමන් පොඩියට බිස්කට් එකක් නේද? ඒකක් බිව්වට කමක් නැහැ. වැඩේට ඩිස්ටර්බ් වෙන්නේ නැතුව. ඒක හිම ටික ටික අපි පුරුදු වෙමු. හරිද පුතේ? කවුරුත් වීඩියෝ ඔෆ් කරන් ඉන්න එපා. ගුරු නිවසේ ඉන්න හැම ටීචර් කෙනෙක්ටම වෙනම ලොකු ස්ක්‍රීන් එකක් තියෙනවා. ඔයගොල්ලෝ ළඟ ඉන්නවා වගේ පේනවා ඔන්ලයින් අය. ෆිසිකල් අය කොහොමද පේනවන්නේ පුතේ? හරිද? ඔන්ලයින් අය බල ඉන්නේ නේ. ඔය ඉන්නවානේ. අපිට පේනවා පුතේනේ. සඳුනුක hina වෙනවා දැන් නේ. පංචාලි මෙහෙම ඉන්නවා. සනුමිට මෙහෙම කන් දෙකක් ඇවිල්ලා තියෙනවා ලස්සනයි. හරිද? එහෙමනේ පුතේ හරි. එම් පේනවා මන් ටික ටික ළඟ ඉන්නවා වගේ ඔක්කොමලා පේනවා. හරිද? අපි බලන් යන් ටික ටික. හරිද පුතේ දැන් ඉතින් ඔය වීඩියෝ ඔෆ් කරන් ඉන්නේ අඩුම ලබන සතියවත් හදාගන්න ඕනේ. හරිද? නැත්නම් ඒක තේරුමක් නෑ මේ වැඩේ. හරි? right දැන් අද අලුතෙන් ආපු අය ඉන්නවා. How many sides we wrote the last notes පුතේ? I think maybe 2 sides so in the CR book. In the small book 2 sides. CR පොතේ කීයද පුතේ සාමාන්‍යයෙන්? How many sides for the news? 2 pages. This mean පුතේ what? 2 sides. 2 pages. 2 sides. 2 sides. Ah right. the සමහර අය පුතේ that depend on the size of the diagram. No? සමහර අය පිටුව පෙරෙන්න ඇඳලා තියෙනවා. කොහොම හරි පුතේ අද අලුතෙන් ආපු අය CR පොතක පැති දෙකක් තියාගන්න. ඒ කියන්නේ එක පිටුවක්. එහෙම 1 2 කියලා ගත්තොත් පැති දෙකයි CR පොතක් නම්. පොඩි පොතක් නම් පැති හතරක්. කොළ දෙකක් තියාගන්න. පොඩි පොතක් නම් පැති හතරක්. පරණ අය නෙමෙයි අලුත් අය. හෙට මං ආයි දාන්නම් පුතේ group එකට message එකක්. අර අදත් දාලා තිබ්බා. ඒ link එක click කරාම පුතේ මොකද වෙන්නේ? ඔක්කොම ටික ඔයගන්ට බලන්න පුළුවන් මේ. ඔන්ලයින් group එකේ තියෙනවනේ පුතේ. මෙන්න මෙතන තියෙනවා අද උදේ දැම්මා. මේ තියෙන හැම subject එකේම මොනවද බලන්න පුළුවන් ඔයගලන්ට ඕ class videos බලන්න පුළුවන්. ගණිතයේ තියෙනවා ගණන් සර් මේ සතියේ සනීප නැහැ සර් අනිත් දවසේ කරයි. ඉතින් science english medium කෙනෙක් click කර ගමන් ඔහොම යනවා පුතේ. ඊට පස්සේ මෙන්න part 1 එක මෙන්න part 2 එක ආයි part 3 එක හෙට උදේ වැටලා තියෙයි. අද එක. අන්න එහෙම බලන්න ඕනි පුතේ. හරිද?
right. Okay. ගන්න පුතේ. Okay. mic එක ගැන සැලකිල්ලෙන් ඉන්න පුතේ. අනික නම හරියට දාන්න. කවුද Zoom user කියලා ඉන්නේ පුතේ? හරිද? නම හරියට තිබුණේ නැත්නම් සර් මම හොමින්න මගේ නම දානවා. දාන්න පුතේ. ඔව්. සමහර වෙලාවට පුතේ තමන්ගේ හරි නම දාන් එන්න ඕනේ. කවුද AOP කියලා ඉන්නේ පුතේ? AOP 23 103. ඉංග්‍රීසි මීඩියම්. ඈ? ඔව්. කවුද පුතේ AOP කියලා ඉන්නේ? පුතා රොබෝ කෙනෙක්ද? රොබෝ වලට තමයි සාමාන්‍ය කෝඩ් එකක් තියෙන්නේ නේ. 00 වන්න හරි. ඉන්න ඕනේ. දැන් තව ටික දවසකින් බලලා ඒ වගේ කට්ටියව අයින් කරනවා පුතේ මීටින් එකේ. ඒ නිසා තමන්ගේ නම හරියට දාගෙන ඉන්න, වීඩියෝ ඔන් කරන් ඉන්න, කතා බහ කරන්න ඕනේ නේ. ඊට පස්සේ පුතේ වීඩියෝ ඔෆ් කරන් ඉන්න බෑ. සැරින් සැරේ ඇවිදලා යන්න එපා. මෙහෙම ඉන්නම බැයි නන්නේ වොෂ්රූම් එකට යන්න. නැත්නම් අම්මට ගේ හොදන්න වෙනවනේ නැද්ද? නේ ඉන්නම අමාරු ඉන්න ටක් ගාලා වොෂ්රූම් එකට යන්න. ඊට පොඩි try එකක් දෙන්න මේ කලින් ක්ලාස් එක පටන් ගන්න කලින් ගිහිල්ලා එන්න. වතුර බොන්න කුස්සියට දුවන්න එපා. බෝතලයක් තියාගන්න. වතුර වීදුරුවක් තියාගන්න. හරිද? හරිනේ ඕකේ. අනෙක් කෙනෙක් දැම්ම ගිහිල්ලා සනුමි පුටුව විතරයි තියෙන්නේ. හොඳයි පුතේ පුටුව ඉගෙන ගන්නවා. good. right. okay. so පුතේ every new student we start the first lesson. So this is science, right? But the familiar name of the subject to you is that is environment. Environment. නැත්නම් සිංහලෙන් පරිසරය. තමයි ඕගොල්ලන්ට හුරු. නේද? right. එතකොට දැන් අර 5න් 6ට නේද පුතේ මේ මාස දෙකේ කරන්නේ 5න් 6ට එනකොට ඕගොල්ලන්ගේ ગેප් එක පුරවන එක. අර දැක්කනේ history ඉතිහාසය මම දැක්කයි ටීචර් ඕගොල්ලන්ට ඉතිහාසය කියන්නේ මොකක්ද කියලා දෙන්න නේද? මම හිතන්නේ ඉස්කෝලේ ඉතිහාසය ගැන හොයාගෙන එන්න කියලා කිව්වා. අන්න ඒ වගේ ගණිතයස මොකද වෙන්නේ? චක්‍රය උගන්වනවා නේ. දෙවරක් තුන්වරක් ලේසි ක්‍රම එකතු කිරීමේ ක්‍රම අඩු කිරීමේ ක්‍රම එහෙම කරලා හරියට 6 වසරේ පටන් ගන්නවා. හැබැයි සයන්ස් වල පුතේ මම පළවෙනි පාඩමම පටන් ගත්තා. ඇයි? ඔය පළවෙනි පාඩම it is similar to environment because that we are learn about the environment. So the first lesson is better to fill your gap පුතේ. 5න් 6ට. ඒ නිසා මම කෙලින්ම පළවෙනි පාඩමම පටන් ගත්තා. Why? That is about wonders of the living world. Right? So the lesson is start by explaining what is environment. The primary subject also environment. Now this is the turning point. Environment to science. Same thing, but there's a little difference, right? Okay, so what is environment, everyone? What is environment? Just Yeah. yeah. The environment is a surrounding. Right. The environment is our surrounding, including us. The environment is our surrounding, including us. අප ඇතුළු අපගේ වටපිටාවයි. හරිද පුතා? අද අලුතෙන්ම අපේ raise hand දාන්න බලන්න. use your raise hand option පුතේ. අද පළවෙනි දවසේ වෙන අය. තමන්ගේ අත උස්සන්න ඕනේ නැහැ නේ පුතේ. You have artificial hand. මෙතන පුතේ මේ තියෙන reaction එකේ තියෙන පුතේ raise hand කියලා එකක් දාන්න බලන්න. Okay, සුවිෂ. මිනිදි. නෙත්තූප. තිනෙව්. එච්චරද? තව ඉන්නවද? එවින්‍යා. දෙන්නෙක් ඉන්නවද පුතේ? නංගි දින්නේ. ආයෙවින්‍යා. Is that your sister? Yes. පුතත් එක්ක ඉගෙන ගන්නවා නේ. හොඳයිනේ. කීය නංගි කීවසේද පුතේ? දෙකේද? නංගිට එන්න කියන්නේ නංගි දිව්වා නේ පුතේ. නංගි හිටපු දෙන් ගහන්නෙම හරි. තෙනානි. Okay, so everyone, welcome to the science class. හරි. low hand කරගන්න පුතේ. low hand කරගන්න. Right, good. හොඳයි ඔක්කොමලා. so පුතේ පාඩම් කරලා තියෙනවානේ. Environment is our surrounding, including us. Environment is our surrounding, including us. Very good. ටග්ගාලා එහෙම ඔයගොල්ලෝ මොකක් කරන්නේ? උත්තරේ කිව්වා. හොඳයිනේ. ඊට පස්සේ පුතේ we can categorize the things in the environment into two. What is that? පරිසරයේ තියෙන දේවල් Living and unliving things. living things and non-living things. Non-living things. පණ ඇති දේ සහ පණ නැති දේ. ඇයිද පරිසරයේ තියෙන දේවල් ප්‍රධාන කොටස් දෙකයි. Living things, non-living things. Every new students today I am not discussing the lesson, just I am revising. මම පාඩම උගන්වනවා නෙමෙයි පුතේ. කලින් සති දෙකේ කරපුවා දැන් මතක් කරනවා. අපේ හැම පන්තියක්ම එහෙමයි.
අද අලුත් පාඩම පටන් ගන්න කලින් ඒවා මතක් කරලා ඉන්න. ප්‍රශ්න අහලා ඉන්න. ඒක පරණ ඒවා අමතක වෙන්නේ නැහැ පුතේ. නේද පංචාලි? පෑන වැටුණා නේ? ඒකනේ. right. එතකොට so පුතේ you are correct what two things, living things and non-living things. But in this lesson, what is the topic? Wonders of the living world. So in here, we are only discuss one group, that is living things. Because the topic is wonders of the living world, no? Jiva loke asiriya. නේද නිම්න? මේ පැත්ත බලන් ඉන්න ඕනේ ඉතින් නිම්න. කො? මේ බලන් ඉන්න ටිපස් එක බලන් ඉන්න බෑ. හරිද? ඔන්ලයින් කට්ටිය මට පේනවා හරිද පුතාලා ඇනුමක් ඇරියත් මට පේනවා කටේ දත් කීයක් තියෙනවද කටේ දත් හැලිලාද කොහොමද කියලා හරිද? මෙහෙමයි ගල් ගිල්ල වගේ ඉන්න එපා. මට පෙවුනොත් එහෙම කම්මැලි නිදිමතේ ඉන්නවා කියලා මම නැගිටලා ගන්නවා. කො තෙනලි සහේලි කුෂ්මි විනුත් තිනෙව් රණුකි ඔන්න පුතේ අද අන්තිම දවසේ ලබන සතියේ වෙද්දී වීඩියෝ හදාගෙන ඉන්න ඕනේ. right. So then පුතේ we wrote a topic living things and we can categorize the living things into three. What are the three groups of the living things? Akash ko pute. Plants and animals. Microorganisms. Microorganisms, plants and animals. Aksha ko hadiyanne pute. Polmanak wage mata peenawa පිටිපස්සේ එහාට යනවා මෙහාට යනවා කොහෙන්ද? අක්ෂා ඉන්නවද? මේන්න. මොකද කරන්නේ? ඉක්මනට එන්න. නැමිලාවට මට පේනවා පුතේ. එන්න ටක් ගාලා වාඩි. හරි. Microorganisms, plants and animals. ශුද්‍ර ජීවීන්, ශාක, සතුන්. හරිනේ. එහෙම තියෙනවා ප්‍රධාන තුනක්. හරිනේ. Okay. ඊට පස්සේ right. Then we wrote a subtopic. නේ අක්ෂා. Microorganism. What are microorganisms? කියන බම් පුතේ දනානිත් කියන්න බෑ. Microorganisms කියන්නේ මොනවද? එකක් කියන්නේ. ශුද්‍ර ජීවීන්. That cannot be Yeah, I needed explanation like that. So what is the explanation if they ask what are microorganisms? Then what is your answer? Yeah. Oh. කියන්න පුතේ. අන්න ටිපස් ගන්නවා answer. ටිපස් is not good. අන්න විසික් කරාම ටිපස් එක යන්නේ නේ විසික් කරා. හරිද? right. Okay. කියන්න microorganism කියන්නේ මොකද්ද හැමෝම පාඩම් කරා? කියන්න. Microorganisms. The organisms that cannot be observed with the naked eye called microorganisms. The organisms that cannot be observed with our naked eye. The organisms that cannot be observed with our naked eye. So the organisms that cannot observe with our eye. එහෙම කියලා නෑ පුතේ. That is with our naked eye. What is the meaning of naked eye? Clearly, yes, sir. Clearly, yes, sir. But how you explain that? What is naked eye? How to explain? Naked eye කියන්නේ මම දා කියා දුන්න පුතේ. Naked eye mean what? පුතේ? හෙළු බැලිය හැ. එහෙමද? එහෙම නෙමෙයි. naked eye කියන්නේ උපකරණයක් භාවිතා කරන්නේ නැතුව බලන්න. අන්න හරි. කිසිදු උපකරණයක් ඇසට සවි කරේ නැති වුනහම දිග වැඩිනේ. ඒ නිසා කෙටි වචනයක් කියනවා මොකද්ද? POV ඇස. The eye without any equipment. The eye without any equipment is known as what පුතේ? Naked eye. right? අනේ ඉතින් ඔන්න උත්තර දීපුවට පස්සේ මයික් ඔෆ් කරගන්න නැති කට්ටියක් ඉන්නවා. ඔව් මයික් ඔෆ් කරගන්න. උත්තර දීපු ගමන් මයික් ඔෆ් කරන්න ඕනේ. නේද? නැත්තම් පුතේ ගෙදරට ඇවිල්ලා නේ හිටපු ගමන් අම්මලා ළඟ යන ගමන් බැනගෙන යනවනේ. නැද්ද? ළඟ යන ගමන් බැනගෙන යනවා මොකක් හරි කියලා පුතේ. ඊට පස්සේ ඒක යාළුවෝ ඔක්කොන්ටම ඇහෙනවා. හොඳයි නේද කොට නේ? හොඳයිද? ඉවරයි පුතේ ආයේ නෝන්ඩිනේ. මතක් කරලා මයික් එක ඔෆ් කරගන්න නිසා හරිද? නැත්තම් ගෙදර කට්ටිය ගෑ ගන්න සද්ද ඇහෙනවා අනිත් අයට. ඊට පස්සේ so පුතේ because we can observe the microorganisms by using a compound light microscope. So we use our eye to observe that, no? So it means we can observe the microorganisms with our eye. So if we write like this, the organisms which cannot observe with our eye, that is incorrect. Why? Because when we use in a microscope, we can observe it through our eyes. Okay? So it should be naked eye. Without any equipment, we can't observe.
නේද පුතේ? නිකම්ම ඇසට නොපෙනෙන ජීවීන් කිව්වොත් හරියන්නේ නැහැ. ඇයි ඉතින් අන්වීක්ෂයෙන්නුත් බලන්නේ පුතේ ඇහැ තියලානේ. ඒ නිසා කිසිම උපකරණයක් නැතුව ඇස නැත්නම් සාමාන්‍ය ඇස කියන එකේ කෙටි වචනේ තමයි පියවි ඇස. නැත්නම් naked eye. So if they ask what are microorganisms, you have to write the organisms which cannot be observed with our naked eye. හරිද පුතේ? බානුජ. බානුජ කොහෙද ගියේ? බානුජ එන්න. ආවා. නේද? Okay. බානු පුතේ. එතකොට and putte we drew some diagrams of microorganisms. Can you give me some examples names for the microorganisms? Just Can you put examples for microorganisms? You. Amoeba, Mucus, amoeba, paramecium, chlamydomonas, bacteria. Yeah. Yes. මතකනේ පුතේ යන්ද? නේද අලුතෙන් ආපු අය බලනවා අම්මෝ මොනවද ඒ කියන්නේ? අnder දෙමළ වගේ කියලා chlamydomonas, නේද? amoeba, paramecium. අලුතෙන් ආපු අය ටිකක් අලුත් ඇති පුතේ. හැබැයි පරණ වීඩියෝස් දෙක බැලුවාම ඔක හරියනවා හරිද? ඒකනේ පුතේ. This is the amoeba, no definite shape, right? Then the paramecium, like this, no? එයන්ද පුතේ. නිකන් මම මේ මතක් කරන්නේ අපි එදා වෙලාව අරගෙන ලස්සනට ඇඳලා හැමෝගෙම ඩයග්‍රෑම්ස් උත් බැලුවා. ඊට පස්සේ පුතේ මෙහෙම ආයි තියෙනවා එව්ග්ලිනා හිටියා පුතේ මේ වගේ. එව්ග්ලිනා. ඊට පස්සේ ආයි හිටියා chlamydomonas. මොමේටියා. ඔය හතර විතර දැන් දෙද? ඔව් නේ. bacteria, බැක්ටීරියා ඇන්දේ නැද්ද? bacteria, Bacteria. Did you draw the diagram of the bacteria? Bacteria yeast ඇන්දද? බැක්ටීරියා ඇන්දද? yes sir, yes ඇන්දලා නෑනේ. ඩිස්ක්‍රීට් උනා. දැන් අදින්න පුතේ. මෙහෙම තිබ්බ බැක්ටීරියා මතකද? There are coccus, we call it round shaped bacteria, and rod shaped bacteria, comma shaped bacteria, spiral bacteria, right? Like sticks, some bacteria look like sticks, right? That is bacteria group, right? Then පුතේ තව යන්න කිව්ව මොකද? yeast. නිකන් රවුමක් වගේ පුතේ වම yeast. amoeba නෙමෙයි yeast. just හරිද? දැන් මතකද මේ ඔක්කොම ගිය සති වල කරපුවා. Now today we have to learn about virus. Okay Chenumi, කොපෙනින් වීඩියෝ on කරගන්න. Chenumi. තව ඉන්නවා. දෙනානි තව ඉන්නවා. කොහොමද හොරෙන් ඕෆ් කරගන්න බෑ. සමහර කට්ටිය වතුර බිව්වත් එහෙම බෑ. වීඩියෝ on කරන් තමයි හැමදේම. ෆිසිකල් ඉන්න අයට වීඩියෝ on කර ඕෆ් කරන්න පුළුවන්ද? ෆිසිකල් ඉන්න අය කොහොමද වීඩියෝ ඕෆ් කරගන්නේ? කළු කුඩයක් අරන් ඉහලා ගන්නවා. එහෙමද? excuse me sir, Yes. bacteria එකට පස්ස මොකක්ද දෙන්නේ? ඒකේ නම මොකක්ද? yeast පුතේ. yeast, Y-E-A-S-T. අපි මේකේ ලිව්වද පුතේ scientific name එක නැද්ද? scientific name එක ලිව්වේ නෑනේ. ලිව්වද? Saccharomyces කියලා? සර් මේක අපි ලියන්න ඕනේද? මේක ඇන්දේ නැද්ද එදා? ගිය සතිය ආපු අය. නෑ නේ සර්. බැක්ටීරියා ඇන්දෙත් නැද්ද? නෑ sir, එහෙනම් සිංහල මීඩියම් ආපු අය තමයි. නෑ. ඉංග්‍රීසි මීඩියම් එකේ ඇන්දේ නෑ මං හිතන්නේ. oh yes sir, ඒක දැන් සිංහල මීඩියම් එක පටලවන්න එපා පුතේ. ඉංග්‍රීසි මීඩියම් එක වෙන එකක්. ඔගොල්ලෝ දෙකටම ඉන්න අවස්ථාව තියෙනවා. But English medium is another separate class. Sinhala medium is another. කමන්නේ. පටල ගන්න එපා හරිද? මේ දෙක අඳින්න පුතේ ආයි. අද අලුතෙන් ආපු අය මේක අඳින්න පුතේ. මෙතන ඉඳන් පටන් ගන්න ඕනේ. There are another kind of group. This is known as bacteria. This is not a scientific name. හරි? That is a group. There's a reason. We underline only the scientific name no පුතේ. හරිද විනෝද? Okay. Then put this is known as this is not a line, this is a bacteria, right? හරිද සෙනුල් අඳිමු? අඳින්නේ නැද්ද? නැද්ද? හරි තව ඉන්සා. Okay no? Yellow bird. Right. Okay. Then here this one is what they call Saccharomyces. That is scientific name.
Saccharomyces. So you have to underline it. Common name is yeast. හරි චිනුති ඇන්දද? Yes, good. මේක පුතේ CES එන්නේ මගේ ස්පෙලිං වරද්දලා මේ Saccharomyces CES එන්නේ. ඒක වරද්දන්න බෑ. CES. හරිද පුතේ? අර ඊස්ට් කියලා ඔයගොල්ලෝ දැකලා තියෙන්නේ නේද? කේක් වලට දානවා, පාන් හදන්න දානවා නේද අමායා? ඔව් මාව තියන් ඉන්නේ වම් පැත්තේනේ පුතේ. කෙලින් තියාගමු. නෑනේ පේනවනේ අන්නේ නැත්නම් බෙල්ල රිදෙනවා. හරි. ඕකේ ජෙනුලි. අඳින්න ඉක්මනට අඳින්න. පංචාලි ඕකේ. right. අඳින්න. ඉවර කට්ටිය බලන්න පාඩම් කරගන්න නිකන් ඉන්න එපා. හරිද? අංශුමාලි. ඕකේ නෝ? කවුද පුතේ ගහන්නේ අංශුමාලි? මල්ලිද කවුද? එන්නේ පුතේ. නෑ සර්. නෑ නේ නිකන් ඒක. හරි. මියුට් කරගන්න පුතේ මයික් එක. සර් ඔය දෙක විතරද බෝඩ් එකේ දැම්මේ? ඔව් පුතේ ඔය දෙක විතරයි තාම දැම්මේ. අනිත් ටික ඉස්සතිය ඇන්දා. හරිද? කුෂ්මි කවුද පිටිපස්සේ ඉන්නේ අර? කුෂ්මි. Can you hear me? Who's behind you? Okay. Oh, Netushi. Hari Natara, ඇන්දද? හරිනේ. හරි. දැන් බලමු. මොන මයික් එකක් ඔන් වෙලා පවන් මයික් එක ඔෆ් කරන්න පුතේ. අන්න pay your attention the mic. Right, bacteria. There are various types of bacteria in your textbook also පුතේ. දැන් ඔන්න textbook එකේ ස්කෝලෙන් දෙයි පුතේ හරිද? සමහර අය අහලා තිබ්බා මේක print out ගන්න ඕනද කියලා ඕනේ නැහැ. මම PDF එක දාලා තිබ්බා ආයෙ ඕනනම් දාන්න. හරිද? print out ගන්න එපා අපරාධේ. ස්කෝලෙන් හම්බ වෙන එකනේ. අපි අනික note එක ලියනවානේ. main bacteria පුතේ. There is only one shape. This is the rod shape. තව රවුම් කට්ටිය ඉන්නවා, කමා වගේ කට්ටිය ඉන්නවා, එක එක අය ඉන්නවා. හරිද? ඊස්තුත් ඉන්නවා පුතේදී අපි එදා ටිකක් බැලුවා. බලන්නකො. බලමු බැක්ටීරියා ගත්තොත් පුතේ. මේ පුතේ බැක්ටීරියා, වෛරස් බැක්ටීරියා. හරි බලන්න. E. coli, the name of the bacteria is, bacteria mean the group name. But amoeba, Saccharomyces, Euglena, Chlamydomonas is the species name of one organism. So, what are some, may give some examples for bacteria here. Escherichia coli. That's a certain bacteria, right? One type of bacteria, not a group name. So, now we are going to observe Escherichia coli, name of the bacteria. Okay, may I put it? I mean, not that. So here Escherichia coli. Oh, video on karangi. Oh, here it is too small. This is millions of bacteria. Yeah. Now magnification is 100 times. 100 ගුණයක් ලොකු කරාම ඔහොම. 150ක් ලොකු කරාම ඔහොම පේනවා. පේනවද ඔයගන් තාම නෑ. තව ලොකු කරන්න කලින් ඉන්න පොඩ්ඩක්. හරිද කො මෙහෙ බලන් ඉන්න හැමෝම. ඔය රණුකි වීඩියෝ වැඩ කරනවනේ ඒකනේ. නේ රණුකි? රණුකි. ඒ පුතේ. මේ පැත්ත බලාගන්න රණුකි වෙන කතාවක්. බෝඩ්. Okay රණුකි. Pay your attention to the board. තාම නෑනේ පුතේ පේන්නේ. ඔන්න දැන් ලාවට පේනවද ඔයගලන්ට? නිකන් dot වගේ. It is 1000 times enlarged. එකක් පේනවා ඔයගලන් ලාවට. බලන්න පුතේ මම තව ටිකක් අඩු කරන්න brightness එක. නේ? ලාවට පේනවනේ. බලන්න. මේ පේන්නේ. ඔන්න දැන් නම් පේනවා. Worms, no? Not worms. This is microscopic, but look like worms.
rod shaped bacteria. Round කට්ටියක් ඉන්නවා පුතේ මේ. round කට්ටියක් ඉන්නවා දඟල දඟල. This is bacteria through light microscope. හරිද සෙනුල්? ශපාන් එකේ ඉන්නව නේ පුතේ? එහෙම තමයි ඉගෙන ගන්න නේ දුකෙන් නෙමෙයි සතුටින්. Right. බලන්නකෝ. Okay. Then so actually we finished the examples of උනා ඊසුත් බලමු පුතේ ඊසුත් ටිකක් බලමුනේ නැත්නම් එයා තරහවේ බැලුවේ නැහැ කියලා. හරි. බලන්න පුතේ. Saccharomyces cerevisiae කියලා අපි කියනවා. main yeast yeast නිකන් ඔය වගේ තියෙන පුතේ නිකන් අර කෑම වලට එහෙම දාන්න ගන්නවනේ. powder එකක් වගේ කොහොම තියෙන yeast grains ඔය කියන්නේ. ඒක ලොක් කර කර බලන්න හදන්නේ. මොන පේනවා ටික ටික 10 ගුණයක් ලොකු කරාම ඇහැට පේනවා පුතේ because there are millions of microorganisms. Microorganisms ලා උනා පුතේ මිලියනයක් වගේ එකට හිටියොත් පේනවා නේ. පොඩි උනාට එකතු වෙලා පේනවනේ. හැබැයි තනි තනි එක්කෙනා ගත්තාම පේන්නේ නැහැ. ඒකයි අපි microorganisms කියලා කියන්නේ. පොකුරක් හිටියොත් පේනවා. ඔක දිය කරන්න ඕනි පුතේ. අර ඔයගොල්ලෝ ගේනවා මේ බලන්න අම්මගෙන් අහලා කේක් හදනවා නම් ගෙදර පාන් හදනවා නම් ෂෝටිස් හදනවා නම් ඊස් දානවා. ඒ ඊස් පැකට් එක අරගෙන වතුරේ දිය කරලා ඔහොම බින්දුවක් ගන්න ඕනි පුතේ. And this is a slide and we cover it with a cover slip. Now you have to observe through the light microscope. Light microscope එකක් තියෙනවා පුතේ. Here this is the what Saccharomyces the භූමි වහලද පුතේ බෝඩ් එකේ එහෙමද? And not the answer right? හරි. තාම ලොකු කරලා නැහැ. ඔන්න දැන් තව ටිකක් ලොකු කරා 100 ගුණයක් ලොකු කරා. Magnification power is 100 times. දැන් නිකන් dot ටිකක් පේනවා ඇති ඔයගොල්ලන්ට. තාම clear නැහැ. වෙලාවට පේන ඩොට් ගොඩක්. දැන් 150ක් ලොකු කරා. බලන්න පුතේ නොපෙනෙන ලෝකයක්. නේ? කෙන්ද බලන්න ඕනේ නොපෙනෙන ලෝකේ මයික්‍රොස්කෝප් එකෙන් අන්වීක්ෂයෙන් 400 ගුණයක් ලොකු කරාම මොන තව ඉන්නවා සෙට් එකක්. එහෙනම් 10ක් විතර ඉන්නේ. හරිද? හයසිය ගුණයක්. ඔන්න 1000ක් ලොක් කරාම ඕම් පේනවා. අපි ඇඳ හරිනේ රවුමක් නේ ඇඳේ. මෙයා තනියෙන් ඉන්නවා මේගොල්ලෝ ගොඩක් ඉන්නවා මෙතනත් ගොඩක් ඉන්නවා. ඔන්න දැන් තව ලොකු කරාපොත් මම හිතා 2000ක් වගේ. ඔන්න දැන් පේනවා රවුම් 1500ක් ලොක් කරලා. Aine, to get the idea about the microorganisms, we can observe the microscopic world through microscopes. ඇහැට පේන්නේ නැති තව වෙන ලෝකයක්. හරිද? Right. ඊට පස්සේ පුතේ there are another type of microorganism group called මෙතන කතා කරපු නැති එකක් තිබ්බ පුතේ. What is that? Still we are not discussing about that group. What is that? The microorganism group, most popular one. මොනවද? කියන්නේ පුතේ? ලෙඩ හදන්නේ ළඟදිත් එහෙම ලෙඩක් හදලා දන ගැස්සුවේ මිනිස්සුන්ව. මොනවද? Virus. But පුතේ virus showing both features, living and non-living. හරිද තෙහානි? පේන්න ඉන්න වීඩියෝ ඔෆ් කරන් ඇයි? කො? කවිඳු වීඩියෝ ඔන් කරගන්න පුතේ. හෂිනි, තිනුලි, අශේනි, තිනෙව්. කො? කොහොමද තෙහානි පුටුව විතරයි ඉන්නවනේ? හා. ඔකේ. අර හෂිනි වීඩියෝ ඔෆ් කරන්නේ ඇයි? හරිද? ඔකේ හෂිනි. Don't turn off your cam. Killing in. කො ඇද වෙලා කුද වෙලා ඉන්නේ කවුරුත්. නේද? ඇද වෙලා කුද වෙලා කොන්ද නමාගෙන යන්නේ කවුද පුතේ නේ? කොන්ද නමාගෙන හැරමිටි ගහගෙන කවුද? කවුද පුතේ? ආච්චි සීයයිනේ. ඉන්න ආච්චි සීයලා මෙතන. නෑනේ? හරිම ප්‍රබෝධමත් ඉන්න ඕනේ.
So virus. So we are not discussing the virus under the example of microorganisms because they are showing both features, living and non-living. වෙලාවකට පණ තියෙනවා වෙලාවකට පණ නැහැ. එතකොට පණ නැති ගොඩට දාන්නත් බෑ පණ තියෙන ගොඩට දාන්නත් බෑ. කොහොමද පණ එන්නේ? Or when they causing some diseases, every viruses, so when they are move into the host body, host mean ලෙඩේ හැදෙන කියන, right? So what happened? Oh, it causing diseases and it is growing inside that particular person or animal or plant or another bacteria. So virus causing diseases for bacteria also. ඒ කියන්නේ virus එක බැක්ටීරියාවගේ ඇඟ ඇතුළට ගිහිල්ලා ලෙඩ හදනවා. කියන්නේ බැක්ටීරියාවට වඩා virus එක පොඩි. මිනිස්සුන්ට ලෙඩ හදනවා. නේද? එතකොට පුතේ අන්න එහෙම ඇඟ ඇතුළට ආපුවාම මෙන්න පණ ගහලා එනවා. එළිය තියෙනකොට පණ නැහැ. මොකොත් හෙල්ලෙන්නේ නැහැ. Can you hear me? ඇඟ ඇතුළට ආපුවාම පණ එනවා. ඉතින් එහෙම නෑනේ පුතේ සාමාන්‍යයෙන් නේ. Microorganisms ලා plants, animals පණ තිබ්බොත් තියෙනවා. මැරුණොත් මැරුණා. අර එක එහෙම නැහැ. So it's showing both living and non-living features. So we can discuss virus by putting another subtopic. So right පුතේ virus. Black pen. කළු පෑනෙන් ලියන්න පුතේ virus කියලා. Virus. Can you hear me? පුතාලා මතකද subtopic ලියන තැන මොන පාට පාවිච්චි කරන්න කියලා පළවෙනි වීඩියෝ එකේ තියෙනවා පුතේ. ඉතින් මම අලුතෙන් ආපු අයට කියනවා ඔය පළවෙනි වීඩියෝ එක බලන්න කියලා. දෙවෙනි එකයි. ඔව් පුතේ ලියන්න. Can you hear me? දැන් මෙහෙමයි පුතේ. හරිද? ඔයගොල්ලෝ එක දවසක් එන්න බැරි වෙන්න පුළුවන්. වහිනවා, අකුණු ගහනවා, අසනීප වෙනවා, ඉස්කෝලේ වැඩක් වැටෙනවා, ගමනක් යනවා. Can you hear me? නැහැ. මේ try කරන්න කොහොම හරි class cut නොකර ඉන්න. බැරි වෙලාවක් cut වුණොත් ඔව් recording එක සම්පූර්ණයෙන් බලන්න. භාගෙට නෙමෙයි. ලබන සතියේ පන්තියට කලින් සම්පූර්ණයෙන් පුතේ මාව ඇහෙනවද? Can you hear me? සර් කවුසර් මේ කතා කරන්න දාවා. තව කතා කරන්නක් නැහැ පුතේ. මොකද වෙන පාඩමක් දෙන්නේ? සර් කෙනෙක් කතා කරනවා තව සර් කෙනෙක් can you hear me කියලා. හොඳයි පුතේ. ඒ අපේ දිනේෂ් සර් පුතේ. තාම ඇහෙනවද? ඔව් සර් කතාවලින් මට තේරෙනවා. ඒකනේ පුතේ. ඔවිනි පුතේ මම හදන එක. දැන් හරිද? තාම ඇහෙනවද දිනේෂ් සර්? නෑ දැන් හරි නේද පුතේ? දැන් හරි. ඒකනේ. සර් ඔව් පුතේ. virus කියන්නේ මාතෘකාවක්ද? ඔව් පුතේ මාතෘකාවක් අනුමාතෘකාවක්. හරි මයික් ඕෆ් කරගන්න පුතේ කො හැමෝම මයික් ඕෆ් කරගන්න. රයිට්. ආයෙ එහෙම වුණොත් කියන්න පුතේ හරිද? පුතාලට හොඳ නැද්ද පුතේ? ඉතින් සයන්ස් කරන ගමන් ඉංග්‍රීසිත් කරන්න පුළුවන් එකම වෙලාවේ. හොඳ නැද්ද? ආවද? සයන්ස් උයි ඉංග්‍රීසි දෙකමයි. පැය එකමාරෙන් කරගත්තා හැකි. එහෙම වුණොත් කියන්න හරි. දිනේෂ් සර් ගාව තියෙනෙත් මේ වගේ මයික් එක සමහර වෙලාවට දෙකම එකට කනෙක්ට් වෙනවා. ඒකට අග්ගල කියන්න අන්න සර් දිනේෂ් සර් ඇවිල්ලා පන්තියට කියලා හරිද? දිනේෂ් සර් ඉන්නවා සිහන් සර්ත් එහෙම තමයි මේ මිනිස්සුත් එහෙමයි. ඔක්කොමලා කනෙක්ට් වෙන්න පුළුවන්. හැබැයි සමහර කලාතුරකින් එහෙම වුණොත් කියන්නේ. වෙන කෙනෙක් කතා කරොත් මොනවද එයා කියන්නේ? හරි. හිරුක කො පේනින්ද? නදුනි පේනින්ද පුතේ? නොපෙනෙන්නා ඉන්න එපා. හරි virus මෙහෙම ලියමු පුතේ. Virus are දැන් viruses කියන පුතේ virus කියන පුතේ virus are excuse me sir. yes පුතේ. සර් ෆෝන් එකේ charge එක බහලා හින්දා තමයි මේ කැමරා එක ඔෆ් කරන් ඉන්නේ. කමන්නේ නැහැ. අනිත් දවස් charge කරගමු හරිද? okay. මෙහෙම ලියන viruses a virus are too small. Virus are too small. Virus are too small. සර් ලියන්නේ. නිල් පාටින් පොයින්ට් එකක් දාලා ලියන්න. රතු පෑනෙන් තරුවක් දැම්මම තමයි නිල් පාටින් පොයින්ට් එකක් දාලා ලියන්න. Viruses are too small and we can only observe with electron microscopy.
microscope. මොකක්ද කිව්වේ viruses are too small And we can only observe with electron microscope. We can only observe with electron microscope. Excuse me, sir. Hmm? Sir, and we can kill him. Oh, and we can observe only with electron microscope. Only with electron microscope. Electron microscope. It is too small than the other microorganisms with it. So we can't observe through the light microscope also. Viruses are too small and we can only observe with electron microscope. Only observe with electron microscope. There is a advanced microscope with it that's work with electricity. But the light microscope, it is not need electricity, no, Pute. It just need light because it has some lenses. But in the electron microscope, that is a kind of supercomputer. I බලමු මොකක්ද කියලා පුතේ. කොහොම හරි අන්න එහෙම එකක් ඕනේ වෛරස් බලන්න. එච්චරම චූටි. Right? මෙහෙම ලියන්න පුතේ. Put another blue color point and write. Yes පුතේ. අන්තිම වචනේ පේන්නේ නැහැ. Electron microscope ද පුතේ? ඔව් සර්. ඒක පුතේ ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂය. අපි කලින් කතා කරේ light compound light microscope සංයුක්ත ආලෝක අන්වීක්ෂය. ඒකත් මම පෙන්නන්න. ඒ කියන්නේ ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂය ආවේ ආලෝක අන්වීක්ෂයට පස්සේ තමයි විද්‍යාඥයෝ නිපදවුවේ. ඒක දියුණු එකක්. ඒකේ තියෙන වාසිය තමයි ගොඩාක් ලොකු කරන්න පුළුවන් පොඩි දේවල්. එතකොට මේ වෛරස් බලන්න පුළුවන් ඉලෙක්ට්‍රෝන මයික්‍රොස්කෝප් එකෙන් විතරයි. light microscope එකේ ලොකු කරාට මදි. ඒ පේන්නේ. Okay. Right. Then next point පුතේ. එහෙම ලියන්න. Virus shows both living and non-living features. Virus shows both living and sir but isn't virus living or unliving what පුතේ? is virus living or unliving Both පුතේ, they show both features. Sometimes living, sometimes non-living. Virus shows both living and non-living features. So පුතේ, we can't directly categorize them into groups පුතේ. Living or non-living. අපි කියන්නේ දෙකම පෙන්නන හින්දා බෙදන්න බෑ කියලා. ජීවී ලක්ෂණත් පෙන්නනවා අජීවී ලක්ෂණත් පෙන්නනවා. ඒ නිසා ජීවී ගොඩට දාන්නත් බෑ අජීවී ගොඩට දාන්නත් බෑ. හරිද චෙනුති? Okay no? Right. Okay. Okay කෙලින් තවින්සා ඉන්නවනේ පුතයා. Okay. හොඳයිනේ වෛරස් මතකනේ ඔන්න වෛරස් ගැන ඉගෙන ගන්න යන්නේ. හරිද? වෛරස්. Right? Okay no? සන්නුකනෝ පුතේ. මොකද නම? සදනුක. Right? සඳනුක. Okay. Right. Then තව එකක් ලියමු පුතේ. Virus causing diseases. බලන්න අපි බලමු මොනවද virus causing diseases. බලන්න පුතේ. Virus causing diseases. Virus causing diseases. Virus causing diseases. For humans. Virus causing diseases for humans. For humans.
diseases for humans. මේ බෝඩ් එකේ දාලා තියෙන එක ධර්මයේ සෙලියප් එකට කලින් ලියන්න ඕනේ. ඔබදේ virus causing diseases ඒකම තමයි. virus causing තියෙනවද? අපදේ චුට්ටක් තියෙනවද මම ලියන්න අපදේ diseases for humans to humans. තව ඔන්න ලියන්න පුළුවන් පුතේ ඔන්න. plants and animals. නැත්නම් humans, animals and plants. Animals and plants. ශාකවලට ලෙඩ හදනවා, සත්තුන්ට ලෙඩ හදනවා, මිනිස්සුන්ටත් ලෙඩ හදනවා. නේද ශාලනී? Yes. Yes. Okay. හරිද පුතේ? Okay. මිනිදි. මින්දි no, not මිනිදි. ගණන් ගන්න එපා පුතේ මුල් දවස්වල පුතාලාගේ නම මම විකෘති කරලා කියයි හරිද? ගණන් ගන්න එපා. අලුත් නමක් දානවා මම මුල් දවස්වල එහෙම තමයි හරිද? ටික දවසක් ගියාම පුරුදු වෙනවා. නේද රිතීෂා? Okay. Okay, right. හරි. right. පාර පුතේ අභිලාෂ් හරි. Right. So පුතේ අපි ලියමු මේ the diseases caused to human putte by virus. So put some example, write example like this blue color. Example. Yes. ටිකක් පොත මැද්දට වෙන්න ලියන්නද? ඒත් කමන්නේ. ටිකක් මැද්දට වෙන්න ලියන්න. හරි මට කියන්න. පුතේ කමන්න කලර් එකෙන් ලියන්න. blue color වලින් ලියමු පුතේ. මට කියන්න පුතේ මිනිස්සුන්ට හැදෙන වෛරස් රෝග. කොරෝනා ඒක අමතක වෙන්නේ නැහැ නේද? කොරෝනා. ඩෙන්ගි. මැලේරියා වෙන එක. එකසෝ. වෛරස් තුන කියන්නත් පුළුවන් පුතේ වෛරස් ෆීවර්. monkeypox. Yes. Corona. Then පුතේ ඩෙන්ගි. හරි. වෛරස් dengue, තුන DENGUE නේ dengue කියලා කියන්නේ බලන්න Sir, DUE yes පුතේ what is the strongest virus right now? I think it is I don't know there are a lot of viruses but the famous one is corona වෛරස් right corona dengue තා virus fever දාන්න පුළුවන් පුතේ ඕන ඉතින් virus fever also never mind virus fever and there are another popular disease among you puti that is also caused by virus. What is your most popular disease? හැමදාම හැදෙන්නේ monkeypox. monkeypox හැමදාම හැදෙනවා පුතේ. හැමදාම හැදෙනවා. Cold and fever. Yeah. Common cold. Common cold කියන්නේ හෙම්බිරිස්සාව. ඒකත් වෛරස් වලින් හැදෙන්නේ. Common cold. නේද හෙම්බිරිස්සාව දැන් eye diseases also caused by virus නේ ඇස් ලෙඩ. right. නේද පුතේ? දැන් භයානක cancer is depend on පුතේ වෛරස් වලිනුත් හැදෙනවා බැක්ටීරියා වලිනුත් හැදෙනවා එක එක ඒවා. හරි එතකොට වෛරස් පුතේ මොනවද? නේද දැන් පහුගිය කාලේ වෛරසයක් කියන්නේ it is microscopic actually it is electron microscopic it is too small. හැබැයි අපි කියන්නේ කවුද පුතේ? ඕ මිනිසා කියන්නේ ඕ දැනට ඉන්න දියුණුම සත්වයා කියලා. හැබැයි මිනිසාව දන ගැස්සුවා කවුද? අර ලයිට් මයික්‍රොස්කෝප් එකටවත් පේන්නේ නැති කොරෝනා නේ. මිස්ටර් කොරෝනා. එහෙමද? corona virus के virus किए थे पुते what is the old corona virus hari okay bye sorry how they 4 years old guys නේ දැයි 2000 උපන්දිනේ කවද්ද පුතේ මොන අවුරුද්දේ ඉපදුනේ 2019 2019 හයි 2019 19
COVID-19 කියන්නේ ඒකනේ. 19යි 20යි 21යි 22යි 23යි මේ හෙට අනිද්දා උපන් දිනේ තියෙනවා. නොවැම්බර් මාසේ වගේ ආවේ මට මතක විදියට. අපි කේක් එකක් කපමු එහෙනම්. 4 years old for coronavirus. ඔයගොල්ලෝ කීයද පුතේ? එතකොට එකේද දෙකේද? ආපු දවස්වල. එකේ හරි දෙකේ හරි නේ? Okay. එකේ එකේ අන්තිම දෙක පටන් ගන්නකොට. නේ? හරි. කොහමද හොඳයිද පුතේ ඒ දවස් ටික? කොහමද ඔයගොල්ලන් සනීපෙන් හිටියද ඒ දවස් ටිකේ? නැත්තම් ජොලියෙන් හිටියද කොහමද? මෙහෙමයි දෙකක් තිබ්බා. මොකද්ද? ඉස්කෝලේ නිවාඩු නිසා ජොලි තමයි. හැබැයි ඔය එළියට බහින්න බෑ ඇඳිරි නීතිය දාලා මිනිස්සු මැරෙන හින්දා ජොලි නෑ. දෙකම තිබ්බනේ. හරි. හොඳයි. ආයේ මේ දන්නේ නැහැ ඉතින් බලාගෙන. තාම අවුරුදු 4ක් ගියානේ. ළඟදී වගේ තමයි හැබැයි මතකනේ. හරි. ශිෂ්‍යත්වයට ලිව්වා ඔක්කොම වුණානේ. අපතේ හරි. සෙල්ලම් කරන්නවත් හම්බුන්නේ සෙල්ලම් කරන්නවත් හම්බුන්නේ නැහැ ඒකනේ. හරිද? එතකොට දැන් ශිෂ්‍යත්වයේ එහෙම ලකුණු හම්බෙලා තියෙනවා ගොඩ අයට. ඒකෙත් පුතේ ඉතින් ලකුණු ඕන දෙයක්. ඉස් ඕකේ. ඔයගොල්ලෝ උපරිම try කරානේ පුතේ. නේ? ඒක තමයි ඔයගොල්ලෝ හම්බෙච්ච පළවෙනි national exam එක. හැබැයි ඒකේ තියෙන pattern එකයි grade 6 ඉඳන් ඉගෙනගෙන grade 11 වල ලියන your next national exam. ඊළඟ ජාතික විභාගය O level, ordinary level, සාමාන්‍ය පෙළ. ඒකේ ස්ටයිල් එක වෙනස් පුතේ. දැන් ශිෂ්‍යත්වයේ තිබ්බේ පොඩි patterns වගේ යන්නේ maths වලත් තිබ්බේ සංඛ්‍යා රටා, number patterns, right? ඕවන් පාඩම් කරන් තිබ්බා දෙමළ, සමාන පද, විරුද්ධ පද, ප්‍රස්තාපිරු ඕවනේ. මේ 6 ඉඳන් පුතේ මොකද්ද ඒක වෙනස්. 6 ඉඳන් වෙනස්. ශිෂ්‍යත්වයේ ලකුණෙන් පුතේ ඔයගොල්ලෝ හොඳයිද නරකයිද කියලා කියන්න බෑ. අද අපි දැකලා තියෙන පුතේ දැන් ශිෂ්‍යත්වයෙන් දැන් 6 ඉඳන් පටන් ගත්තා ඉන්නවනේ 11 වෙනකම් අපිත් එක්ක ඉන්නවනේ. එතකොට ශිෂ්‍යත්වයේ පාස් වෙච්ච අයත් O level පාස් වෙනවා. ශිෂ්‍යත්වයේ පාස් වෙච්ච අයත් O level ෆේල් වෙනවා. ශිෂ්‍යත්වයේ ෆේල් වෙච්ච අයත් O level පාස් වෙනවා. ශිෂ්‍යත්වයේ ෆේල් වෙච්ච අයත් O level ෆේල්. මේ දෙකම තියෙනවා. ඒක කියන්න බෑ. ඔයගොල්ලෝ grade 5 වල වැඩ කරපු විදිහට ශිෂ්‍යත්වයේ එනවා. හරිද? ඊට පස්සේ grade 11 වල වැඩ කරපු විදිහට තමයි ඒක වෙන්නේ. ඉතින් පුතේ මෙහෙම ශිෂ්‍යත්වයේ පාස් මාක් එක තීරණය කරන්නේ ඒගොල්ලෝනේ පුතේ. That is not what permanent amount. ඒගොල්ලෝ පාස් කරන ගානේ බලලා පුතේ 150ද 140. ඔයගොල්ලෝ කීය තිබ්බේ? 150. අන්න එහෙම පාස් මාක් එක කීය තිබ්බේ? 54. ආ. ඒ සමහර දවස් පුතේ 170ට වැඩි වෙනවා 130ට අඩු වෙනවා. ඒක අසීම් බෑනේ. එක permanent තියෙන්නේ බෑ. එහෙම ඒක වෙනස් වෙනවා. හැබැයි පුතේ ordinary level එහෙම වෙනස් වෙන්නේ නැහැ. 75ට වඩා වැඩි නම් ඒ හම්බ වෙනවා. ඒ පාස් එක. අන්න එහෙමයි තියෙන්නේ. ඉතින් ඒ නිසා ශිෂ්‍යත්වයේ ගැන හිතන්න එපා මෙහෙමයි. ශිෂ්‍යත්වයට ඔයගොල්ලෝ උපරිමයටම මහන්සි වුණා. ඊට පස්සේ රිසල්ට් එකක් ආවා. දැන් ඊළඟ දේ මොකද්ද? ඔය ඊට පස්සේ Taman ලද දෙයින් සතුටු වෙන්න ඕනේ. පාස් වුණා නම් හරි පාස් වුණා. ෆේල් වුණා නම් හරි ෆේල් වුණා. එච්චරයි. දැන් සමහර අය ක්‍රිකට් බලනකොටත් එහෙමනේ මොකද්ද? හැමදාම දිනන්න ඕනේ. එහෙම පුළුවන්ද? බැහැ ඉතින්. පරදින කොටත් මොකක් වෙන්න ඕනේද? හරි පරදුනා කියලා බාර ගන්න ඕනේ. හැබැයි ඊට පස්සේ ඒකෙන් මොකක් වෙන්න ඕනේ? මොරාල් එකක් ගන්න ඕනේ. නෑ නෑ ඊළඟ පාර මම පරදින්නේ නෑ කොහොම හරි දිනනවා කියලා. හරිද? අන්න එහෙමයි හරිද? දැන් 6 ඉඳන් වැඩ කරමු. 6 වසරේ ඉඳන් ජනවාරි ඉඳන් අපි පුතේ හරියටම ආයි මුලින් ඉඳන්ම ආයි කරනවා. අර ගැප් එකනේ මේ මාස දෙකේ හදන්නේ පුතේ. ඔයගොල්ලන්ට මම එදා අනිත් වීඩියෝ වල පෙන්නුවා. LMS එකක් හම්බ වෙනවා. ලස්සන වැඩ ටිකක් තියෙනවා. homework බලනවා, note බලනවා, attendance බලනවා. හරිද? වෙනම exams තියෙනවා. දැන් මේ පොඩ්ඩක් පොඩි පුහුණුවක් නේ. අපි කීපයක් තියෙනවා අපි ලස්සනට වැඩේ කරමු. එතෙන්දි පුතේ මේ 5 වසරේ ලකුණු කීයක් තිබ්බත් කමක් නැහැ. You can start a new life. අලුත් ජීවිතයක් පටන් ගන්න පුළුවන් grade 6 වල ඉඳන්. ආයි මුලින් ඉඳන් ලස්සනට පිළිවෙලට වැඩ කරනවා grade 5 වල තිබ්බ අඩුපාඩු ටිකත් හදාගෙන. ඒතර හොඳ ඉස්කෝලයක් හම්බුන්නේ නැහැ කියලා ඔයගොල්ලන් දුක් වෙන්න එපා. හැම ඉස්කෝලෙම හොඳයි. හරිද? හොඳ නැහැ එහෙම එකක් නැහැ. අර හොඳයි කියලා කියන්නේ පුතේ පහසුකම් වලින්. ලොකු ග්‍රවුන්ඩ් එකක් තියෙනවා. හරිද? ක්ලාස්රූම් වල ස්මාර්ට් බෝඩ් එකක් තියෙනවා. ඒ වගේ. හරිද? ඉතින් මෙහෙමයි. ස්මාර්ට් බෝඩ් එකකින් ඉගෙන ගත්තත් එකම දේ. වයිට් බෝඩ් එකකින් ඉගෙන ගත්තත් එකම දේ. හරිද? ඒක ඩිපෙන්ඩ් වෙනවා. අනික පුතේ ඔයගොල්ලෝ ගොඩාක් අය ක්ලාස් යනවනේ. ඒ නිසා ඉස්කෝලේ කියන එක ලොකු බලපාන දෙයක් නෙමෙයි. අනික තමයි 6 දිත් අලුත් ඉස්කෝලයක් ගන්න පුළුවන්. ඔන්න ඔයගොල්ලෝ හැම සබ්ජෙක්ට් එකකටම highest mark ගන්නවා නම් ස්පෝර්ට්ස් කරලා ඒවට දක්ෂයි නම් අලුත් ඉස්කෝල වලට ඇප්ලයි කරන්න පුළුවන්.
grade 11 වලදී 9As ගත්තොත් ඒත් පුළුවන්. ඒ නිසා ඒක issue එකක් නෑ. හරිද? ඒ නිසා ඒ ගැන මුකුත් හිතන්න එපා. දැන් ඒක අමතක කරන්න ඕනේ. ශිෂ්‍යත්වය දැන් ඔන්න අමතකයි. හරිද? දැන් හිතුවේ වැඩක් තියෙනවද? දැන් හිතන්න ඕනේ මොකද්ද? only the grade 6. 6 තමයි දැන් දිගටම 6 වැඩ කොහොමද වැඩ ටික කරන්නේ? ඒ ටික plan කරන්න. දැන් තමයි ඔයගොල්ලන්ට මේ පොඩි පොත්වල එහෙම ලියන්න දෙන්නේ පුතේ. පස්සේ ලොකු පොතක් ගන්න ඕනේ මං කියන්න. හරිද? අලුතෙන් ආපු අය පුතේ පළවෙනි වීඩියෝ එක දෙවෙනි වීඩියෝ එක බලන්න මතක් කරලා. හරිද? right. okay. ඊට පස්සේ right. අපි යම් පුතේ ඊළඟ එකට. ඔන්න දැන් ඒකත් හරිය. වෛරස් එක පුතේ බලමුද අපි? වෛරස් එකේ shape එකක් අඳිමුකෝ. The shape of the virus is look like this. ඔන්න බලන්න virus එක. අඳින්න පුතේ මාත් එක්ක. මේ ඉලෙක්ට්‍රෝඩ් මයික්‍රොස්කෝප් එකෙන් බැලුවාම පේන විදිය. වෛරස් එකක්ද රොබෝ කෙනෙක්ද? ඒ වගේ තමයි හරි. කකුලක් වගේ. කකුට්ටෙක් වගේ. හරි. අඳින්න පුතේ කකුට්ටා. හරි. ඔව් සමහර සයන්ටිස්ට්ලා කියනවා මොකද්ද? This is man made organism. right? මේක ස්වභාව දහමෙන් හැදිච්ච එකක් නෙමෙයි විද්‍යාගාරයක මිනිස්සු හදපු එකක් කියලා. ඉතින් මිනිස්සු හොඳ නෑනේ. තා මිනිස්සුන්ට ලෙඩ හදලා මරන්නනේ හදලා තියෙන්නේ. ඔව් එහෙම තමයි. පරීක්ෂණ වැරදුනාම එහෙම වෙනවනේ. ඈ? පරීක්ෂණ වැරදුනාම මැරිච්ච මොකද්ද පුතේ? පරීක්ෂණ වැරදුනාම පරීක්ෂණ වැරදුනහම වෙන්නත් පුළුවන්. ඔය එහෙම වෙන්නත් පුළුවන්. ඕන කමින් හදලා වෙන්නත් පුළුවන්. ඉතින් හොඳ මිනිස්සුත් ඉන්නවා නරක මිනිස්සුත් ඉන්නවා. එහෙම තමයි. ඒක නිකන් අර රොබෝ කෙනෙක් වගේ ෂේප් හැඩයකුත් තියෙන. හරිද? ඔව් පුතේ. මේ වෛරසයේ නම මොකද්ද? ඒක පුතේ අපිට වෛරසයේ නමක් දාන්න බෑ. මොකද මේ වගේ හැඩය තියෙන ගොඩ දෙනෙක් ඉන්නවා. මේ පොදු හැඩයක්. හරිද? කොරෝනා වෛරසය ඔය වගේ නෙමෙයි දැක්කනේ යා ටීවී එකේ ඒ දවස්වල නිවුස් එකේ. කොයි වගේද? කොරෝනා වෛරස් එක. රඹුටන් ගෙඩියක්. රඹුටන් ගෙඩියක්. ඒකනේ පුතේ හරිද? මේව තිබ්බේ රඹුටන් ගෙඩියක් වගේ. ඔම රවුම් ඊට පස්සේ ඔමම කෑලි තිබ්බා. හැඩ දෙකක් තියෙනවා පුතේ ප්‍රධාන වෛරස්. හඳ ගන්න පුතේ. දෙකම අඳි. හරිද පවන් අඳිමුද? ඇන්දේ නැන්ද? දෙකම අඳින්න. කොයි කොහෙන්ද? අඳි. චෙනුමි පේන්නේ නැහැ මට. විනුත් පේන්නේ ඉන්න පුතේ නදුනි. අඳින්න අඳින්න හැමෝම අඳින්න. හරිද කුච්මි? Okay. You draw it. Who is behind you පුතේ? ඊට පස්සේ කවුද ඉන්නේ? ඈ? අලියෙක් නෙමෙයි කවුද? ඉන්දරෙල්ලද පුතේ? නෑ නේ වෙන එක්කෙනෙක් ඉන්නේ මොකද නම? සර් කවුද? මම විනුත් මේ මම නංගි කියන ක්ලාස් මේ එකකට යනින් ගමන් ඉන්නේ. ඔව්. ඒ හින්දා මේ වීඩියෝ එක ඔෆ් කරලා කමක් නැද්ද? පුතේ කමක් නෑ. හරි. right. okay. මොකද කුෂ්මි කිව්වේ? Elsa. එහෙමද? okay, that is not Cinderella, no? Yes. okay. right. හරිද බුවින්දු? okay නේ ගෑනු ළමයි දන්නවා එල්සාව නේ තව සින්ඩරෙල්ලාව දන්නවා කොණ්ඩේ දිග එක්කිනා කවුද? ආවුදේ? රාපුන්සල්. හොඳයි. පිරිමි ළමයිනුත් බලනවාද? පිරිමි ළමයි දන්න කාටුන් චරිත මොනවද? ඔබන් කියන්න බෑ. මොනවද? අර තියෙනවා. Iron Man. Iron Man, Batman, Batman. Ben 10.
Ben 10 නේ ඔරලෝසුව කැඩකුවා මෙම ගැව්ව ගමන් හරිනේ ෆෝම්ස් එනවා එහෙමද? හරි. ඕකේ. අයි පුතේ ගෑනු ළමයි පිරිමි ළමයි දෙගොල්ලම දාන්න බවුවෙක් ඉන්නේ. කවුද? අන්න කෑ ගන්නවා ගෙදර මං කිව්වේ. අන්න පුතේ පවන් මයික් ඔෆ් කරගන්න. ඔෆ්. අග්ගල ඔෆ් කරගන්න නෑ නැත්තම් එහෙම නෝන්ඩි වෙන්න වෙනවා හරිද? පන්තියේ. හරි. කවුද ගෑනු ළමයි පිරිමි ළමයි දාන්න දෙගොල්ලම දාන්න ජනප්‍රිය බවුවෙක් ඉන්නේ කවුද? කවුද? අලැසි ඉන්නවා තව කවුද ඉන්නේ? ස්කූබි ඩූබි ඩූ එහෙමද? බවමල්ලි ආ එයාත් ඉන්නවනේ. අයිනේ. ටින්ටින්ගේ බල්ලා කවුද? ස්නෝවි ස්නෝවි. හොඳයි. බල්ලා තියෙනවනේ. ගාෆීල්ඩ් ඉන්නවා. අපූසෙකුත් ඉන්නවනේ. ගාෆීල්ඩ් ඉන්නවා. හරිද? ඒ තාම බලන්නේ කාටුන්. අත්හැරියේ නෑනේ කාටුන් බලන එක නේ. අන්න ඉතින් නේ. දැන් බලන්න. සූරපප්පලගේ බල්ලා අමුදේ සූරපප්පලගේ බල්ලා සූරපප්පලගේ බල්ලා ආයෙත් ඉන්නවනේ පුතේ. සූරපප්පලගේ ආෝඩි ඉන්නවනේ පුතේ. පව්වොත් ඉන්නවා, පූසොත් ඉන්නවා. නේ අර ඉබ්බෝ ජාතියකොත් ඉන්නවනේ පුතේ කඩුව එහෙම අරගෙන. ඒ කවුද? අපේ රජේ සුපර්වයිසර් ඉන්නේ අපේ රජේ ඉබ්බෝ. තැඹිලි පාට පටි බැඳගෙන රතු පාට පටි බැඳගෙන නිල් පාට පටි බැඳගෙන අන්න හරි. නේ නින්ජා ටර්ටල්ස්. සූටින් මාටි ෂූටින් මාටින් අවතේ කරන්න බෑනේ පුතේ. මොනවද ඒවල කන්න කැමතිම කෑම? ජූටි ආවදේ? සම්පෝෂ? සමෝසා. සමෝසා. හොඳයි. ඈ? සර් රතු චූටි. ස්පයිඩර්මෑන් ස්පයිඩර්මෑන්. ඔව් ඔක්කොම මෑන්ලා තමයි නේ. right. okay. හොඳයි. දැන් මේ මෑන්ලා කවුද පුතේ? මේ වෛරස්. okay වෛරස් ටික හරිනේ. බලමු පුතේ මේ වෛරස්. එක එක හැඩයට ඉන්න අර ඔයගොල්ලෝ. වෛරස් එක බලන්න මෙන්න මේ වගේ. බලන්න පුතේ. මෙන්න වෛරස් එක. මේ ඉන්නේ අපි ඇන්දේක පුතේ. මේ වගේ තමයි මේ යට තියෙන්නේ අපේ normal cell එකක්. we also build up from millions of cells. අපේ cell එක ලොකුයි පුතේ. ඒගොල්ලෝ ඇවිල්ලා මෙහෙම land කරනවා. ඒ කකුල් වලින් තමයි land කරන්නේ. land කරලා ඇතුළට යනවා පුතේ විදලා. මේ ඉන්නේ corona virus එක වගේ. මේ වගේ ඇත් ඉන්නවා. සර් ඉස්සෙල්ලා තිබ්බ වෛරස් එක තියෙන සර් රතු පාට ඔව්. ඒ වෛරස් එකෙන් එක්කෙනෙක් වගේ තමයි ස්පයිඩර්මෑන් හපන්නේ ස්පයිඩර්මෑන් හපන්නේ මකුළුවෙක්නේ. නේ? ඊපස්සේ පුතාලත් ගිහිල්ලා මකුළුවෙක් කවාගෙන බලනවා. එහෙමද? මකුළුවෙක් කෑපුවාම ස්පයිඩර්මෑන් වෙනවා. කූමියෙක් කෑපුවාම ඇයි ඉන්නේ? ඇන්මෑන්. හරිද? ඉතින් එහෙම වල ඔක්කොම සත්තුන්ගේ මෑන් ඉන්නවා පුතේනේ. මේ කැරපොත්තෙක් කෑපුවාම කොක්රොච් මෑන්. නේ? කූනෙක් කෑපුවාම කූණු මෑන්. එහෙම කරලා මෑන්ලා ගොඩක් ඉන්නවා පුතේ. හරි එලිෆන්ට් මෑන්ලා ඉන්නවා, ටයිගර් මෑන්ලා ඉන්නවා. හොඳයි. හරි. ස්පයිඩර්ම ගන්න එපා නේ. හරි. ඕකේ. එතකොට බැට් එකෙන් ගහුවොත් එහෙනම් බැට්මෑන් වෙන්නේ බැට් එකෙන් ගැහුවොත් බැට්මෑන් වෙනවා. නැත්නම් වවුල කෑවොත් වවුල තමයි යාගේ ඉන්නේ නේ පුතේ. කියන්නේ බැට් කියන්නේ වවුලෙක් ඉන්නේ. සර් බෝලෙන් ගහුවොත් බෝලර්මෑන් වෙන්නේ බෝලකින් ගැහුවොත් බෝල්මෑන්. right. okay. බලන්න පුතේ වෛරස් කොහොමද කියලා. එතකොට බලන්න පුතේ. බලමු වෛරස්. මෙන්න වෛරස් එකක් පුතේ බලන්න. සාමාන්‍ය මේ වෛරස් එක ඇනිමේෂන් එකක් පුතේ. හොම් බලන්න ටිකක් අමාරුයි. හදපු එකක් එහෙම බලලා. බලන්න. ඔය සෙල්ස් තියෙන අපේ සෙල්ස් තියෙන පුතේ. මෙන්න එනවා වෛරස් ඇටැක් එකක් අපේ ඇඟ ඇතුළට ඇවිල්ලා ඒක හුස්මෙන් ඇවිල්ලා චූටි වෛරස් එකක් එනවා. ඒක ලොකු කරලා පෙන්නයි. right, these are our normal cells. එන වෛරස් එනවා මේ. පේනවනේ. ඔන්න ලෑන්ඩ් කරා. ඔය පේන්නේ වෛරස් එක. like corona virus. අන්න ලෑන්ඩ් වෙනවා. තාම ලෑන්ඩ් කරන්න තැනක් හොයනවා. පොඩ බස්සවන්න. මේ අපේ සෛලයක්, අපේ ඇඟේ තියෙන සෛලය. තැනක් හම්බෙච්ච ගමන් කනෙක්ට් යන්න. යානාවක් වගේ. ඊට පස්සේ ඉතින් ඔහොම කනෙක්ට් වෙලා අපේ ෆයිල් ඇතුළට යනවා. හරි. ඇතුළට ගිහිල්ලා ලෙඩේ බෝ කරනවා. බෝ කරලා පුතේ ඉතින් අපේ ෆයිල් ඇතුලේ පැටව ගහනවා.
ඒකයි අපි අසනීප වෙන්නේ. ඊපස්සේ ඉතින් බේත් බීලා හරි මොකක් හරි කරන්න ඕනේ. වෛරස් ලෙඩ වලට බේතුත් නෑ පුතේ. ඔය නිකන් සිම්ප්ටම්ස් වලට තමයි බේත් කරන්නේ. ඒ කියන්නේ භයානකයි කියන්නේ. හෙම්බිරිස්සාව නම් ගොඩාක් ප්‍රශ්නයක් නැහැ. අනිත් ගොඩාක් වෛරස් ඩිසීසස් අපි කියන්නේ මාරාන්තිකයි. හරි. Right. You get the idea about the virus now පුතේ? සෛලයක් කියන්නේ මොකක්ද? සෛලයක් පුතේ cell. සෛල කියන්නේ පුතේ අපේ building material එක. දැන් ගෙයක් හදන්නේ පුතේ ගඩොල් වලින්. ඒ වගේ නැත්නම් බ්ලොක් ගල් වලින්. අපේ ඇඟ හැදිලා තියෙන්නේ සෛල වලින් cells. අපි හතේ පන්ති ඉගෙන ගන්න. ඇතුළ රවුම් ගෑල් වගේ තියෙනවද? ඔව් පුතේ රවුම් තියෙන හැබැයි ඒවා පේන්නේ නැහැ. Amoeba has one cell. Amoeba තිබ්බ එකක් පුතේ. Chlamydomonasටත් එකයි. හැබැයි එකක් පේන්නේ නැහැ පුතේ. පොකුරක් තිබ්බොත් පේනවා. ඉතින් අපේ ඇඟේ සෛල මිලියන ගාණක් තියෙනවා. ඒ කියන්නේ අපිව පේන්නේ. ඒ සෛලයක් කියන්නේ ඒක. හරිද පුතේ? පේන්නේ ඉන්න. දැන් පුතේ අපි බලමු මෙහෙම ලියමු අපි. දැන් මයික්‍රොස්කෝප් එක ගැන බලමු. නිසා ලියන්නකො මාතෘකාවක්. මොන වෛරස් ගැනත් ඉගෙන ගත්තා. එතකොට අපි examples ඔක්කොම ඉවරයි. හැබැයි මතක තියාගන්න we can't directly say that virus are microorganisms because sometimes they show in living creatures but sometimes not. So we can put them into the both groups. Right? හරිද පුතේ? ඈ? ඇඳපු ඒවා පෙන්නන්නද? අන්න ඒකනේ පුතේ ඇඳපුව බලමු. කොහොමද වෛරස් ටික බලමු පුතේ. මේ ඉන්නේ අපේ පන්තියේ ඉන්න වෛරස් ටික. ආවද අඳිනවා තාම. කමක් නැහැ පුතේ. අඳපු ටික පෙන්නන්න බලන්න කොහොම පෙන්නන්න බලන්න. භාග්‍යා ඕකේ පුතේ. නයිස්. දෙන්නම ඇඳලා තියෙනවා හොඳයි. කෙනුති good පුතේ. ප්‍රතිෂා බෑග්ග්‍රවුන්ඩ් වල අයින් කරන්න පුතේ. මම හොඳයි කිව්ව කට්ටිය පාත් දාන්න. ශලනී හොඳයි පුතේ. බුබින්දු හොඳයි. මයික් ඔෆ් කරගන්න. අයන්සා හොඳයි පුතේ. මම භාග්‍යා නෙමෙයි භාග්‍ය. භාග්‍ය පුතේ මං කිව්වේ පොඩ්ඩක් මේ මම වරද්දනවා මේ දවස් ටික ගණන් ගන්න. ඕකේ. නෙතුප කොහොසන පුතේ තාම පේන්නේ. නෙතුප උඩට උස්සන්න උඩට. ඔය අර එදා එක පේන්නේ. හරි හොඳයි. හංසිලු හොඳයි පුතේ. බෙනුලි පාටත් කරලා පුතේ. හොඳයිනේ. very good. අනිත් ඇත් හොඳයි. මෙතුම් හොඳයි පුතේ. ප්‍රතිෂා good පුතේ. right. ඊට පස්සේ කුෂ්මි good. ජෙනුලි good පුතේ. සමාධි හොඳයි. දෙනුමිනි හොඳයි පුතේ. අමායා පාට කරලා තියෙනවා හොඳයි. පංචාලි good පුතේ. සනුල්යා good. සෙනුල් good පුතේ. right. කො අනිත් අය කො සඳනුක good පුතේ. ආකාශා good. බනුජ good. සනුමි දෙපැත්තේ පුතේ හොඳයි. ඒ තමයි හොඳයි පුතේ. සනුමි good. සුවිෂ good පුතේ. හිරුක good. right. සුවිෂ no පුතේ right. not සුවිෂාන. කො පුතේ තෙහානි. good පුතේ. අබිලාෂ් good. පවන් good. right. චෙනුමි කො පේන්නේ නැහැ පුතේ. අවසන් good පුතේ. right. perfect. right. කො mic off කරන් ඉන්න. දනානි good පුතේ. good perfect. රණුකි වයිරස් චූටි ඒවා දෙකක් ඇඳලා. හරිද? හොඳයි පුතේ රණුකි පාටක් කරලා තියෙනවා good. තව ඉන්නවද? ඔව්. රණුකි okay. right. ඔලා good. මේ පන්තියේ ඉන්න හොඳ ටීම් එකක් නේද? කවින්ස්තා. හොඳට ඇඳලා තියෙනවා. good. හරි. නඩුදුනි කොබන් නඩුනි. හොඳයි. චලනි තාම අඳිනවනේ. ඇඳපු ටික පෙන්නන්නකෝ. finish. පෙන්වන්න මට කලින්. පෙන්වන්නේ? ඇහෙන්නේ නැහැ. okay. yes. right නතාරා good පුතේ. නතාරා good. හරිද? okay කො. right. හසිනි හොඳයි පුතේ කො. පාට කරලා තියෙනවා good. right. මින්දි good පුතේ perfect. right. okay. හයිනේ. හොඳයි. හරිද අපි ඔක්කොමලගේ ඩයග්‍රෑම්ස් ටික බැලුවා. නේද? මේ පේන්නේ ඉන්නේ කවුද පුතේ? ඔව් අපේ grade 6 class එකේ ඉන්න microorganisms ටික. එහෙම? නෑ this is macro we call it macroorganisms. ඇහැට පේන ජීවීන්ට කියන්නේ කවුද? Macroorganisms. So these are macroorganisms. I also belong to macroorganisms, right? Okay. නේද? හොඳයි.
ඔය සෙට් එකක් ඉන්නවා 6 නේද? හරි. බලන්න පුතේ. ඊට පස්සේ අපි යමු දැන් ඔය අපිට ඔහොම බලන්න උදව් කරපු ඉන්ස්ට්‍රුමන්ට් එකේ නම මොකද්ද? What is the instrument we use to observe the microorganism? Microscope. Microscope. That is a common name for every microscope. Pute. There are 3 types of microscope. Simple microscope. That means the hand lens. Akkachi. Have hand lens ekin kawuru balanna bæida? We can't observe the microorganisms, but that also belongs to the microscope. Then put a simple microscope. That is a hand lens. Then light compound light microscope. ඊට පස්සේ තියෙනවා electron microscope. So this is the compound light microscope. හරිද? සංයුක්ත ආලෝක අන්වීක්ෂය. Right. ලියමු පුතේ මාතෘකාවක් sub topic. ලියන්න පුතේ compound black pen එකකින් light microscope compound light microscope හරිද බෑ compound light microscope යනුලි පේන්නේ නදුනි පේන්නේ ඉන්න පුතේ හරිද පවන් හැ කහනවද ඔව් සර් හරි. ඒකනේ හරිනේ right හරිද රිතීෂා උලා හරිද ඔයාලා ඉන්නවනේ ඩන් ඩුන් නේ ඩන් ඩුන් හරි compound light microscope රතු පෑනෙන් තරුවක් දා නිල් පාටින් ලියමු පුතේ මොකද්ද compound light microscope කියන්නේ කියලා එහෙම ලියන්න පුතේ සර් මට කවයි පාරක් පොඩ්ඩක් පෙන්නනවද? පුළුවන් පුතේ මේ තියෙන්නේ compound light microscope ආපුතේ සර් කැන්සල් ඉන්නේ. නිල් ඔය දැන් සර් මේ පෙන්නවර හේෂේනේ පොතේ ඉංග්‍රීසි පොතේ උතකට සර් එකක් ලියන්නේ අපේ කළු පෑනෙන්මද? මොකද්ද පුතේ ඉංග්‍රීසියෙන් මේකද ඒක සර් පුතේ දැන් අපි ඉස්සෙල්ලා දැම්ම ස්ක්‍රීන් එකට සිංහලෙන් නේ පුතේ නිල් පාටි නෑ තව එකක් ගන්න Facebook එක. මොකද්ද ඔව් පුතේ සර්. ඒක ලියන්නේ මොන පිළිතුරේ? මේ රතු පෑනෙන් තරුවක් දා නිල් පාටින් උතරේ yes compound කියන්නේ මොකක්ද? compound කියන්නේ පුතේ සංයුක්ත කියන එකේ අදහස. ඒකේ නම ඒකට කියන්නේ සංයුක්ත ආලෝක අන්වීක්ෂය. ඒ නිසා compound light microscope. හරි? Excuse me sir. Yes අභිලාෂ් කියන පුතේ compound light microscope එකට කියන සිංහල වචන මොකක්ද? සංයුක්ත ආලෝක අන්වීක්ෂය. Thank you sir. Okay පුතේ සංයුක්තය කියන්නේ උතන කාච දෙකක් තියෙනවා පුතේ. ඒ වගේ අදහසක් තියෙනවා. සංයුක්ත ආලෝක අන්වීක්ෂය. Right. අපි මෙහෙම ලියමු පුතේ. රතු පෑනෙන් තරුවක් දා නිල් පාටින් ලියන්න. The instrument රතු පෑනෙන් තරුවක් දා නිල් පාටින් the instrument කියන පුතේ the instrument used to observe the things. The instrument used to observe things. සර් බෝඩ් එක පැහැදිලිලා මේ ලියලා පෙන්නනවද? මේ තියෙන පුතේ සර් ඉස්සෙල්ලා දාපකට උට්ටක් දාන්න. the instrument ඊටු කැලේ ටික මෙතන තියෙන පුතේ මේ තියෙන the instrument Italia used to observe things. The instrument used to observe things that cannot be seen with the naked eye. That cannot be seen with the naked eye. That cannot be seen with the
naked eye that cannot be seen with the naked eye cannot be seen with the naked eye is known as is known as that cannot be seen with the naked eye is known as compound light microscope is known as compound light microscope known as compound light microscope known as compound light microscope. The instrument which is used to observe things that cannot be seen with the naked eye is known as compound light microscope. ඔබතේ සර් නේකඩ් අයි කියන මොකද්ද සර්? අයි මොකද කිව්වේ කලින් හිටියේ නැද්ද? නෑ සර් මං අද ආවේ. ඈ? මං අද ආවේ සර්. අද දැන් දාවෙත් පරක් වෙලාද? නෑ සර් දැන් ඉස්සෙල්ලා චුට්ටකට ආවා. වීඩියෝ එක බලන්න පුතේ කලින් ක්ලාස් දෙකේ කියා දුන්න හොඳටම naked eye කියන්නේ පුතේ පියවි ඇස. ඇසට කිසිදු උපකරණයක් සවි කරන්නේ නැතුව. ඒතකොට ඇසට කිසිදු උපකරණයක් සවි කරන්නේ නැතුව පේන්නේ නැති දේවල් බලන්න තමයි පාවිච්චි කරන්නේ මේක. ඔව් පුතේ. අර සර් රතු පාටින් ඉරක් ගහලා අවසානට ඉවර වෙලා තියෙන්නේ. ඔව්. එතන ඉඳලා කළු පාට පෑනෙන්ද ලියන්නේ? අනේ නෑ පුතේ. ලියපු පාටින්ම ලියන්න. ඒක වෙනස් කරන්න එපා. මම මේක කළු හින්දා මේක කළු පාටින් දැම්මේ. is known as compound light microscope. පියවි ඇසට නොපෙනෙන දෑ නිරීක්ෂණය සඳහා ඔව් පුතේ. compound light microscope පුතේ. compound light microscope. ඒක මොකක්ද තේරුම? පියවි ඇසට නොපෙනෙන දේ නිරීක්ෂණය සඳහා යොදා ගන්නා උපකරණය මොකද්ද? සංයුක්ත ආලෝක අන්වීක්ෂය ලෙස හඳුන්වයි. යොදා ගන්නා උපකරණය සංයුක්ත ආලෝක අන්වීක්ෂය ලෙස හඳුන්වයි නේද රණුකී? Okay no? රණුකී? right. okay. ඉතින් මේ තියෙන පුතේ සංයුක්ත ආලෝක අන්වීක්ෂය මේකෙන් තමයි බලන්න තියෙන්නේ. මොනවද බලන්න තියෙන්නේ? ඉතින් අපිට not only the microorganisms, you can observe the non-living things too. By this පුතේ like sample of soil, right? Plant part, right? Your point of your pen, like that you can observe anything by a light microscope. හරිද පුතේ? ඒ කියන්නේ හැම එකම සුද්ධ ජීවිය එක්කෙනෙක් හරි ඉන්නවද? මොකේද පුතේ? හැම එකම ඔව් ශුද්ධ ජීවීන් හැම තැනම ඉන්නවා. මම එදත් කිව්වේ පුතේ අපේ ඇඟේ ඉන්නවා, ඇඟෙන් එළියේ ඉන්නවා, කට ඇතුලේ ඉන්නවා. හැබැයි හැම ශුද්ධ ජීවියෙක්ම හානි කර නැහැ. ගොඩාක් අය හානි කර නැහැ. සුළු පිරිසයි ලෙඩ හදන්නේ. ඒ හින්දා නිතර ඉන්නවා පුතේ අපිට පේන්නේ නැති එක විතරයි නේද හසිනි කෙනෙක් ඉමු. අන්තිම මොහොත වෙනකල් හොඳට නේද? ප්‍රබෝධමත්ව ඉන්න ඕනේ. හරිද? yes. සනීප නැද්ද පුතේ හසිනි? පිරිසිදු ජලයේත් ඉන්නවද? ඈ? ඉන්නවා. පිරිසිදු ජලයේත් ඉන්නවද? පිරිසිදු ජලයේත් ඉන්නවා පුතේ. අපිට සාමාන්‍යයෙන් වෙනම ආයි රත් කරලා වෙනම අපි කියනවා ජීවාණුහරණය කරලා ස්ටෙරොලයිස් කරලා මොකක් කරන්න පුළුවන්ද? එහෙම ශුද්ධ ජීවීන් නැති තැනක් හදා ගන්න පුළුවන්. හරි ජෙනුලි කෙනෙක් ඉමු. හැබැයි සාමාන්‍යයෙන් හැම තැනම ඉන්නවා. නේද ජෙනුලි? ඔව් නේද? අපුතේ තරහ වෙලාද ඉන්නේ? නෑනේ. ජෙනුලි. නෑ ඒකනේ. හරි අදට ඇති. මට ලබන සතිය පොඩ්ඩක් මතක් කරන්න පුතේ මේ ලයිට් මයික්‍රොස්කෝප් එකේ කෑලි පෙන්නන්නම් ස්ට්‍රක්චර් එක. ඒක චුට්ටක් මතක් කරන්න අද නෝට් එක ලිව්වා. නිසා මතක් කරන්නේ. හරි. අදට ඇති. අපි ආයි හම්බ වෙමු ලබන සතියේ. මේ වෙලාවටම හම්බ වෙමු. ඉතින් ඔයගොල්ලෝ දන්න යාළුවන්ට පුතේ පන්තියට කියලා පන්තිය හොඳයි නම් එක්කගෙන ඉන්න අර දාන මැසේජ් එකම දාන්න. හැමෝම ගෲප් එකේ ඉන්න ඕනේ. ගෲප් එකේ නැත්තම් පණිවිඩ එන එකක් නැහැ. දන්න යාළුවන්ටත් කියන්න. හරි එහෙනම් පුතේ අදට ඇති. අපි හම්බෙමු ලබන සතියේ බ්‍රහස්පතින්දා හැමෝටම තෙරුවන් සරණයි. God bless. තෙරුවන් සරණයි. Okay පුතේ තෙරුවන් සරණයි. God bless. Have a nice day.
Okay, good evening, good night. Okay, bye. Take care. Okay. Thank you, Okay, sir. God Jyoti. bless you. God bless Pute. Good boy. Stay safe. Bye. Sir, තාම group එකේ නෑනේ. Pute Sanumi. මම තාම group එකේ නෑනේ. Group එකේ නෑ පුතේ. අර office number එකට call එකක් දීලා ඉල්ල ගන්නවද? යට දාලා තියෙන ලියා ගන්න ටක් කරලා 077යි 287යි 99යි 70. call එකක් දීලා ඉල්ල ගන්න පුතේ group එක. හරිද? ලියා ගන්න ටක් කරලා 077යි 287යි 99යි 70. අර යට තියෙන පුතේ 077යි 287යි 99යි 70. හරි එහෙනම් ගිහිල්ලා එන්න කට්ටිය. හරිද අයන්සා? සරණයි සර්. තනුමි හන්දයක් ඇවිල්ලා නේ? Yeah, nice පුතේ. Okay. එන්න ලබන සතියේ ඉන්නේ නම් හැමෝම හරි. God bless. Right. ඊර්වන් සර්ණයි. Okay.